ආයුබෝවන්, ප්‍රොපර්ටි ප්‍රොමෝෂන් වෙත ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අපි අද ඔයාලට අරගෙන ආවේ ගම්පහ දිස්ත්‍රික්කයේ මීගමුව ප්‍රදේශයේ පිහිටලා තිබෙන ඉතාමත් වටිනා ඉඩමක් ගැනයි. 245 මීගමුව මිනුවන්ගොඩ බස් මාර්ගයේ බෝලවලාන සෙලින්කෝ සක්සස් විදුහල අසල ඔඩිලියා නිවාස සංකීර්ණ ඉදිරිපිට ඇති ගුරුගේ රොයල් සිටි ව්‍යාපෘතිය හතරැස් ඉඩම තමයි මේ විදිහට විකිණීමට තිබෙන්නේ. මීගමුව ප්‍රධාන මාර්ගයේ කෝප්පර හන්දියට කිලෝමීටර් 3ක් දුරින්. ප්‍රමුඛ පෙළේ පාසල්, සුපිරි වෙළඳසැල්, බැංකු ඇතුළු සියලුම නාගරික පහසුකම් අත ඇදුරින්ම පිහිටලා තිබෙනවා. ගුරුගේ ව්‍යාපෘති ඉඩම් වටා තාප්ප ඉදි කරලා තිබෙනවා වගේම වත්තට ඇතුළු වීම ප්‍රධාන ගේට්ටුවකින් වන අතර ආරක්ෂක කුටියකින් සමන්විත වෙන නිසා මෙහි ආරක්ෂාව පිළිබඳ උපරිම වශයෙන් තහවුරු කරන්න පුළුවන්. නළ ජල පහසුකම් වලින් සමන්විතයි. පිරිසුදු ඔප්පු සහිත ඉඩමක්. ආයෝජන අවස්ථාවකට හෝ පදිංචියට වගේ නම් වඩාත්ම සුදුසුයි. භූමි ප්‍රමාණය පර්චස් 12යි 5යි. මේ සම්බන්ධ මිල ගණන් වගේම තවත් වැඩි විස්තර ඔයාලට තිරයේ දිස්වන දුරකථන අංක වලට කතා කරලා දැනගන්න පුළුවන්. ඒ වගේම තවත් මේ වගේ වටිනා ඉඩම් නිවාස සම්බන්ධ තොරතුරු දැන ගැනීමට අපගේ ප්‍රොපර්ටි ප්‍රොමෝෂන් YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. එහෙමනම් ගිහින් එන්නම්. ආයෙමත් මේ වගේ අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.